මේ කොරෝනා විපත මැද අහන්නට ලැබෙන අතිශය නරම ක්‍රියාවක් පිළිබඳ තොරතුරු ලංකා සී නිවුස් වෙබ් අඩවිය මේ වර්තාව කරන්නේ නාවික හමුදාව සෙබලකුගේ පියාට සහ සොහොයුරාට පහර දීමේ සිදුවීමක් පාරයිපුල ප්‍රදේශයෙන් වාර්තා වෙනවා මේ වන විට තුවාල දවුන් දෙදෙනා වාරිපුල දිසාරෝහට ඇතුළත් කර ඇති අතර සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට පොලිසිය පරීක්ෂණ සිදු කරමින් සිටිනවා යාපනයේ කඳවුරක සේවය කරන මෙම නාවික හමුදා සේවරා ඔහුගේ අසනීපයකට අවශ්‍ය බෙහෙත් ඖෂධ ගෙන යාමට පැමිණි අවස්ථාවේ ඔහු කොරෝනා ආසාදිතකේ සැක කරමින් මෙම පහර දීම සිදු කර තිබෙනවා පොලිසිය පවසන්නේ අදාළ නාවික හමුදා සේවලා මෑතකදී තම නිවසට පවා පැමිණ නැති බවත් කොරෝනා වෛරසයේ ආසාදිත වූවකුයයි තොරතුරුද ලැබී නොමැති බවයි මේ අනුව අතිශය නර්ම විදිහට රටේ ආරක්ෂා වෙනුවෙන් අප්‍රතිහත කැපවීමකින් සටන් කරන අය අපේ අයට තප්පරෙන් අමතක වීම පුදුමයක් නෙවෙයි ඒක එච්චර පුදුමෙන් අවශ්‍ය වෙන්නේ ශ්‍රේෂ්ඨ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා යටතේ යුද්ධය ජයග්‍රහණය කිරීම කරලා නිදහස දුන්නා කියන කාරණේ අවුරුදු 5න් අවුරුදු 4න් අමතක වුණ රටක අපි ඉන්නේ එහෙම රටක මෙවැනි දේවල් අමතක වීම පුදුමයක් නෙවෙයි නැවත අවුරුදු 5කින් බෝම්බ කාලා තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ උතුම් බව මිනිස්සු තේරුම් ගත්තේ අනුවම මේ හමුදාව පිළිබඳවත් එහෙමයි මරබිය ආපහුම තමයි අපිට හමුදාව මතක් වෙන්නේ මරබිය ගියහම හමුදාව අමතක වෙනවා කොළඹ මාලිකාවත් ප්‍රදේශ රුපියල් 5000 ආදායය ප්‍රදී දීමේ අවස්ථාවකදී නාවික හමුදා සේවලකගේ කිනියවිය කුදුරා ගැනීමට යන දේපත්තු වී තිබෙනවා සමාජ දුරස්ත භාවය රැකින පරිදි සකස් කර සිදු පොලිම් වල අතරමැදින් ඇතුළු වීමට තත්කල පුද්ගලික වැයක්වීමට නාවික හමුදා සේවලක දැර උත්සාහයකදී මෙම සිදුවීම සිදු වෙනවා මේ අවස්ථාවේදී ගිනියාවි ක්‍රියාත්මකී උණ්ඩ කිහිපයක් පොළොවට එල්ල බිය ඇති නමුත් කිසිවෙකු තුවාල නැහැ රාජකාරියට බාධා කිරීමේ චෝදනාව මත අදාළ පුද්ගලයා පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන ඇති අතර මේ පුද්ගලයා මත්ද්‍රව්‍ය භාවිතයට ඇබ්බැහිවූ බවද හෙළිව තිබෙනවා සිදුවීම සම්බන්ධයෙන් මාලිකාවත් පොලිසිය වැඩිදුර පරීක්ෂණ පවත්වනවා මියගිය කොරෝනා රෝගියාගේ සිරුර ඥාතීන්ට බාර දීලා කියලා සඳහන් වෙනවා මේ කියන්නේ විමල් වීරේෂ මහතාට අයත් නව මෙලංකාසී වෙබඩේ කොරෝනා පිළිබඳ කරන ලද පළමු PCR පරීක්ෂණයෙන් කොරෝනා වැළඳී ඇති බව තහවුරු වසකේදී ශ්‍රී ජවෝදනපුර රෝහලේ දැඩි සත්කාරකකේදී මියගිය රෝගියෙකුගේ මළ සිරුරක් නිරෝධායන නීති රීති උල්ලංඝනය කරමින් ඥාතීන්ට බාර දීම සම්බන්ධයෙන් සමස්ත ලංකා වෛද්‍ය නිධානගේ සංගමේ සෞඛ්‍ය අමාත්‍යනි පවිත්‍රා දේවී වන්නාරච්චි මැතිනිට චෝදනා කර තිබෙනවා. පිරියන්දල ප්‍රදේශ පදිංචි 80 වෘතුවේ පසු මෙම පුද්ගල රත්නේ පසුකෙදා ශ්වසන රෝග ලක්ෂණ සහිතව ශ්‍රී ජවෝදනපුර රෝහලේ වාර්තාක 18හි දැඩි සත්කාරයකට ඇතුළු කර තිබෙනවා. ඔහුට කොරෝනා වැළඳී ඇතැයි සැකයක් තිබූ බවින් PCR පරීක්ෂණයක්ද සිදු කර තිබෙනවා. මෙම පරීක්ෂණය සිදු කර ඇත්තේ ශ්‍රී ජවෝදනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨ රසායනාගාරයේදී. එම් පරීක්ෂණයෙන් ඔහු කොරෝනා රෝගීක බව තහවුරු වී ඇතැයි සමස්ත ලංකා වෛද්‍ය නිධානගේ සංගමය පවසනවා. ඒ බව තහවුරු වී සිටියදී පහුගිය 27 වෙනිදා රෝගියා මිය ගියා. ඔහුගේ දේහය මෘතදේහ ආරක්ෂිත වාහන බෑගයකට තබා මෘත ශරීරාගාරයේ තැන්පත් කරන ලදී. යනු ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිධානවරයා මෙම දේහය නිරෝධායන නීති අනුව අදහණය කිරීමට සැලසුම් කර තිබී තිබෙනවා. එමෙන්ම සෞඛ්‍ය වෛද්‍ය නිධානයෙන් විසින් මෙම රෝගියා කොරෝනායේ තහවුරු වී ඇති බවින් ඔහුගේ ඥාතීන් සහ රෝහලට රැගෙන ආ පුද්ගලයින්ද නිරෝධායන ලක් කර තිබෙනවා. එසේ තිබෙද්දී යලිත් රෝගියාගේ මලසිරුරෙන් පෙනහළු සාම්පලයක්ගෙන 28 වන දින IDH රෝහලේ රසායනාගාරයේ වෙත යවා තිබෙනවා. ශ්‍රීචාවර්ධන රුක්පුර රෝහලේ ප්‍රධානී පවසත්තේ IDH රෝහලේ රසායනාගාරයෙන් කරන පරීක්ෂණයට අනුව මෙම රෝගියාට කොරෝනා නොමැති බව තහවුරු වී ඇති බවයි. මෙම දෙවන පරීක්ෂණයේ පදනම් කර ගනිමින් දේහ ඥාතීන්ට බාර දී ඇති බව තේනෝ දේහ රැගෙන ගිය ඥාතීන් හෝමාගම නියඳ කළ ස්ථාන භූමියේදී නිරෝධායන කටයුතුට අනුකූල නොවන පරිදි අවසන් කටයුතු සිදු කර ඇති බවත් සමස්ත ලංකා වෛද්‍ය නිධානගේ සංගමය චෝදනා කරනවා මේ කොරෝනා විපත මැද අහන්නට ලැබෙන අතිශය නරුම ක්‍රියාවක් පිළිබඳ තොරතුරු ලංකා සී නිවුස් වෙබ් අඩවිය මේ වර්තාව කරන්නේ නාවික හමුදාව සෙබලකුගේ පියාට සහ සොහොයුරාට පහර දීමේ සිදුවීමක් පාරයිපුල ප්‍රදේශයෙන් වාර්තා වෙනවා මේ වන විට තුවාල ලද උන් දෙදෙනා
වාරිපුර දිසාරෝහට ඇතුළත් කර ඇති අතර සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට පොලිසිය පරීක්ෂණ සිදු කරමින් සිටිනවා. යාපනයේ කඳවුරක සේවය කරන මෙම නාවික හමුදාසවරයා ඔහුගේ අසනීපයකට අවශ්‍ය බෙහෙත් ඖෂධ ගෙන යාමට පැමිණ අවස්ථාවේ ඔහු කොරෝනා ආසාදිතකේ සැක කරමින් මෙම පහර දීම සිදු කර තිබෙනවා. පොලිසිය පවසන්නේ අදාළ නාවික හමුදාසවරයා මෑතකදී තම නිවසට පවා පැමිණ නැති බවත් කොරෝනා වෛරසයේ ආසාදිත වූවකු යයි තොරතුරුද ලැබී නොමැති බවයි. මේ අනුව අතිශය නර්ම විදිහට රටේ ආරක්ෂා වෙනුවෙන් අප්‍රතිහත කැපවීමකින් සටන් කරන අය අපේ අයට තප්පරෙන් අමතක වීම පුදුමයක් නෙවෙයි. ඒක එච්චර පුදුමෙන් අවශ්‍ය වෙන්නේ ශ්‍රේෂ්ඨ මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා යටතේ යුද්ධය ජයග්‍රහණය කිරීම කරලා නිදහස දුන්නාය කියන කාරණේ අවුරුදු පහෙන් අවුරුදු හතරෙන් අමතක වුණ රටක අපි ඉන්නේ. එහෙම රටක මෙවැනි දේවල් අමතක වීම පුදුමයක් නෙවෙයි. නැවත අවුරුදු පහකින් බෝම්බ කාල තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයාගේ උතුම් බව මිනිස්සු තේරුම් ගත්තේ. යනුවම මේ හමුදාව පිළිබඳවත් එහෙමයි. මරබි ආපහම තමයි අපිට හමුදාව මතක් වෙන්නේ. මරබි ගියහම හමුදාව අමතක වෙනවා. කොළඹ මාලිකාවත්ත ප්‍රදේශ රුපියල් 5000 ආධාරයේ ප්‍රදී දීමේ අවස්ථාවකදී නාවික හමුදා සේවලකගේ කිණියවියක් උදුරා ගැනීමට යන දියපත්තු බීති වෙනවා. සමාජ දුරස්ථභාවය රැකෙන පරිදි සකස් කර සිදු පොලිම් වල අතරමැදින් ඇතුළු වීමට තැත්කල පුත්කලික වැළැක්වීමට නාවික හමුදා සේවලකු දැර උත්සාහයකදී මෙම සිදුවීම සිදු වෙනවා. මේ අවස්ථාවේදී ගිනියාවි ක්‍රියාත්මක වූ දෙකෙහිපයක් පොළොවට එල්ල බියද නමුත් කිසිවෙකු තුවාල ලබා නැහැ. රාජකාරියට බාධා කිරීම චෝදනා මත අදාළ පුත්කලයා පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන ඇති අතර මේ පුත්කලයා මත්ද්‍රව්‍ය භාවිතයට ඇබ්බැහිවූ බවද හෙළිව තිබෙනවා. සිදුවීම සම්බන්ධයෙන් මාලිකාවත්ත පොලිසිය වැඩිදුරු පරීක්ෂණ පවත්වනවා. මියගිය කොරෝනා රෝගියාගේ සිරුර ඥාතීන්ට බහර දීලා කියලා සඳහන් වෙනවා. මේ කියන්නේ විමල් වීරේෂ මහතාට අයත් නව මෙලංකා සී වෙබඩේ කොරෝනා පිළිබඳ කරන ලද පළමු PCR පරීක්ෂණයෙන් කොරෝනා වැළඳී ඇති බව තහවුරු සකේදී ශ්‍රී ජවෝදනපුර රෝහලේ දැඩි සත්කාරකකේදී මියගිය රෝගියෙකුගේ මල සිරුරක් නිරෝධායන නීතිරීති උල්ලංඝනය කරමින් ඥාතීන්ට බහර දීම සම්බන්ධයෙන් සමස්ත ලංකා වෛද්‍ය නිධානගේ සංගමේ සෞඛ්‍ය අමාත්‍යනි පවිත්‍රා දේවි වන්නියාරච්චි මැතිනිට චෝදනා කර තිබෙනවා. පිරියන්දල ප්‍රදේශය පදිංචි 80 වෘත්තීය පසු මෙම පුද්ගල රත්නේ පසුකෙදා ශ්වසන රෝග ලක්ෂණ සහිතව ශ්‍රී ජෝවෝදන පුරෝහලේ වාටුවක 18 දැඩි සත්කාරයකට ඇතුළු කර තිබෙනවා. ඔහුට කොරෝනා වැළඳී ඇතැයි සැකයක් තිබූ බවින් PCR පරීක්ෂණයක්ද සිදු කර තිබෙනවා. මෙම පරීක්ෂණය සිදු කර ඇත්තේ ශ්‍රී ජෝවෝදනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨ රසායනාගාරයේදී. එම පරීක්ෂණයේ ඔහු කොරෝනා රෝගීක බව තහවුරු වී ඇතැයි සමස්ත ලංකා වෛද්‍ය නිධානගේ සංගමය පවසනවා. ඒ බව තහවුරු වී සිටියදී පහුගිය 27 වෙනිදා රෝගියා මිය ගියා. ඔහුගේ දේහය මෘතදේහ ආරක්ෂිතව වාහන බෑගයකට තබා මෘත ශරීරාගාරයේ තැන්පත් කරන ලදී. යනු ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිධානවරයා මෙම දේහය නිරෝධායන නීතිය අනුව අධහණය කිරීමට සැලසුම් කර තිබී තිබෙනවා. එමෙන්නු සෞඛ්‍ය වෛද්‍ය නිධාරයෙන් විසින් මෙම රෝගියා කොරෝනායේ තහවුරු වී ඇති බවින් ඔහුගේ ඥාතීන් සහ රෝහලට රැගෙන